අයිබෝන් අදත් අපි එකතු වෙන්නේ සිංහල සේෆ්ටි ටොක් සමග. මම ගයන් ෆර්නෑන්ඩෝ. අද අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන මාතෘකාව කිචන් ඔයිල් ෆයර්. ගින්න කියන්නේ ගොඩක් අපේ එදිනදා ජීවිතයට අවශ්‍ය කරන අවශ්‍යතාවයක්. හැබැයි ගින්නට අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ fire is a good servant not a good master. ඇයි අපි එහෙම කියන්නේ? ගින්න අපිට සේවකයෙක් විදිහට අපි එයාගෙන් ප්‍රයෝජන ලබා ගන්න තාක්කල් අපේ බලය සීමාව තුල එයා පවතින තාක්කල් අපිට එයාගෙන් බොහෝම ප්‍රයෝජනවත් වැඩ ගන්න පුළුවන්. හැබැයි අපිට එයාව පාලනය කරන්න බැරුව අපේ මාස්ටර් බවට පත් වුණොත් යම් වෙලාවකදී ඒ කියන්නේ ගින්නට බොහොම ලේසියෙන් පුළුවන් අපි වටා තියෙන දේවල් අපේ ආදරණීයන් සියලු දෙනාම විනාශ කරලා දාන්න. ඉතින් එතරම් ප්‍රබල බලපෑමක් ගින්නට ඇති කරන්න පුළුවන් මේ එතරම් අත්‍යවශ්‍ය කරුණක් වුණත්. එහෙනම් අපි දැනගන්න ඕනේ සාමාන්‍ය දිනදා ජීවිතයේදී ගිනි අනතුරක් වළක්වන්නේ කොහොමද කියන එක. මොකද හැම ගින්නක්ම පටන් ගන්න පොඩියට. පොඩියට පටන් ගන්න ගින්න තමයි අපි පොඩි වෙලාවෙදී කන්ට්‍රෝල් නොකරගත්තොත් ලොකු ගින්නක් බවට පත් වෙන්නේ. අපි දන්නවා ගින්නක් ඇති වෙන්න මූලික කරුණු තුනක් අවශ්‍ය කරනවා කියලා. එහෙනම් ගිනි ගන්න දෙයක් ඕනේ කරනවා, ගිනි ගන්න අවශ්‍ය කරන වායුව අවශ්‍ය කරනවා, ඒ වගේම තමයි ඒට අවශ්‍ය කරන නිසි රස්නය. එහෙම නැත්නම් නිසි හීට් එක ඒකට අවශ්‍ය කරන ප්‍රමාණයට අවශ්‍ය කරනවා. මේ කරුණු තුන එකතු වුනහම තමයි ගින්නක් ඇති වෙන්න මූලික අවශ්‍යතාවය සැපෙන්නේ. හැබැයි ඒ වගේම තමයි ගිනි නිවීම කියලා කියන්නේ මේ කරුණු තුනෙන් එකක් හෝ අපි ඉවත් කරන්න පුළුවන් නම් අපිට ගින්නක් නිවන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගමු හීට් එක නම් අපිට කූල් කරන්න පුළුවන්. කූල් කරන්න අපි වතුර වගේ දේවල් භාවිතා කරනවා. ඒ වගේ දෙයක් අපිට භාවිතා කරපුවාම එහෙනම් අපිට අර මූලික අවශ්‍ය කරපු කරුණු තුනෙන් එකක් අපි ඉවත් කරනවා. ඒ වගේම තමයි ස්ටාර්වේෂන්. ඒ කියන්නේ ගිනි ගන්න අවශ්‍ය කරන දාහේ ද්‍රව්‍ය අපිට ඉවත් කරන්න පුළුවන් නම් ඒකත් බොහොම සාර්ථක ක්‍රමයක්. උදාහරණයක් විදිහට අපි ඉස්සර දන්නවා දර ලිප් භාවිතා කරද්දී අපිට ගින්නර වැඩි නම් දර කෝටු කීපයක් අපේ එකෙන් අයින් කරනවා. ඒකත් එක්ක අපිට ඒකට අවශ්‍ය කරන දාහේ ද්‍රව්‍ය සැපයුම අවම කරන එක තමයි අපි කරන්නේ. ඒ වගේම තමයි ස්මෝදරින්. ඒ කියන්නේ අපි ගින්නට අවශ්‍ය කරන ඔක්සිජන් වාතය අවශ්‍ය ප්‍රමාණයට සැපෙන්නේ නැති වෙන්න අපි වග බලා ගන්න එක. මේ කරුණු තුනෙන් අඩු වැඩි විදිහට අපේ සාර්ථකව භාවිතා කිරීම මගින් අපිට ඕනෑම ගින්නක් පාලනය කරන්න පුළුවන්. කුස්සියේ අපි ලිපක් භාවිතා කරද්දී අපිට බොහොම අත්‍යවශ්‍ය රූල් එකක් තියෙනවා. ඒ තමයි කිසිම අවස්ථාවකදී අපි ගින්නක් කුස්සිය තුල පවතිනවා නම් ඒ අවස්ථාවේදී අපි අන්නටෙන් වෙන්නේ නැහැ. පුද්ගලයෙක් නැතුව කුස්සිය පවත්වන්නේ නැහැ කියන එක. හැබැයි මේක අපි කොච්චර කතා කරුවත් මෙය සිදුවෙන අවස්ථාවේ තියෙනවා. එවැනි අවස්ථාවලදී තමයි තෙල් වගේ දෙයක් අපිට ලිප උඩ තිබුණොත් බොහොම ලේසියෙන් තෙල් ගිනි ගන්න තත්වයට අවශ්‍ය කරන උෂ්ණත්වයට ලැබුණට පස්සේ එය තෙල් ගින්නක් බවට පත් වෙනවා. එහෙමනම් තෙල් ගින්නක් ඇති වුණොත් යම් විදිහකට ඔබේ ලිප උඩ තාච්චියක කොයි ආකාරයෙන්ද ඔබ එය පාලනය කරන්න ලෑස්ති වෙන්නේ. පහසුම විදිහ තමයි අපිට කුස්සිය බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන් ස්ටීල් පියනක්. පියනක් භාවිතා කරලා පියනෙන් අපිට මෙම තාච්චිය උඩින් ක්‍රමවත්ව වැසීම මගින් මේට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය නොලැබී යන හින්දා මේ ගිනි ගන්නා තෙල් තාච්චිය එතනින් එහාට දිගටම ගිනි ගැනීමේ හැකියාව නැති වෙලා යනවා. එහෙමනම් ස්මෝදරින් කියන ටෙක්නික් එක තමයි මේ අවස්ථාවේදී භාවිතා කරන්නේ. හැබැයි යම් විදිහකට ඔබට පියනක් හොයාගන්න බැරි වුණොත් බොහොම ලේසියෙන් පාපිස්සක් වෙන්න පුළුවන්, ටවල් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් හොයාගෙන ඉක්මනින්ම ඒක තෙත් කරගෙන හැබැයි තෙත කෙරුවා වගේම තමයි වතුර ටික මිරිකලා අයින් කරගන්න ඕනේ. තෙත් බව පමණයි ඔබට පවත්වා ගන්න ඕනේ කරන්නේ. ඊට පස්සේ ඒක බොහොම ක්‍රමවත්ව ඔබේ අත් දෙක කව වෙන විදිහට අල්ලගෙන හිමින් තෙල් තාච්චියට ලං වෙලා තෙල් තාච්චිය උඩින් වැහෙන විදිහට තිබ්බහම ඒත් ඔක්සිජන් ඒකට ලැබීම අඩු වෙලා ඒකත් එක්ක තෙල් තාච්චිය ගිනි ගන්න එක නිවිලා යනවා. හැබැයි ලංකාවේ වගේම ලෝකේ නිතරම අපිට අහන්න දකින්න ලැබෙන දේවල් තමයි මෙවැනි කුස්සියේ ඇතිවන ගිනි වලට මිනිසුන් විසින් වතුර යදුවහම මොන වගේ තත්ත්වද ඇති වෙන්නේ කියන එක. අපිට එවැනි තෙල් ගින්නකට වතුර යදුවොත් විශේෂයෙන්ම අපි දන්නවා තෙල් කියන්නේ වතුර මත පාවෙන දෙයක්. එහෙමනම් තෙල් වතුර මත පාවෙන දෙයක් නම් අපි වතුර යදුවාට පස්සේ හැමතිස්සෙම වතුර යටට යනවා තෙල් උඩට එනවා. ඒ කියන්නේ අපි වතුර යදීමත් එක්ක වතුර ඔබේ කුස්සිය පුරා විසිරලා ගියොත් ඒ වතුර මගින් මේ ගිනි ගන්නා තෙල් ඔබේ කුස්සිය පුරා එහා මෙහා ගෙන යන්න අවශ්‍ය කරන මාධ්‍යයක් බවට පත් වෙනවා. එහෙමනම් සාමාන්‍යයෙන් එදිනෙදා ඔබේ කඩදාසි වෙන්න පුළුවන්, වෙන දෙයක් වෙන්න පුළුවන්. ගිනි ගත්තාම ඔබ යත් වතුර යදුවට නිමුණට ඔබගේ කුස්සියෙන් තෙල් ගිනි ගන්න අවස්ථාවේදී ඔබ තෙල් වලට වතුර යදුවොත් බොහෝ අවස්ථාවලදී ඉඩකඩ තියෙන්නේ මෙම වතුර මගින් තෙල් ඔබේ කුස්සිය පුරා විසිරවා හැරලා එමගින් තව දුරටත් මේ ගින්න විවිධ ස්ථානවල තෙල් තාච්චියට පමණක් සීමාවට විවිධ ස්ථානවලට පැතිරී යන එක සිද්ධ වෙන එකයි. ඒ වගේම තමයි මතක තියාගන්න ඕනේ මෙවැනි අවස්ථාවදී ඔබ ගෑස් ලිපක් වගේ නම් භාවිතා කරන්න ඔබට බොහොම පහසුවෙන් ගෑස් එක ඕෆ් කරලා ඉවර වෙලා ඒක දිගින් දිගටම ගින්න සැපේන එක සීමා කරන්න පුළුවන්. හැබැයි ඔබ දර ලිපක් වගේ දෙයක් කරනවා නම් ඔබට දර ඉවත් කරලා ඉවර වෙලා මේකට ලැබෙන ගින්නේ ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්.
එහෙමනම් මේ සරල ක්‍රමවේද ඔබේ එදිනෙදා ජීවිතයේදී භාවිත කරගමු. මෙම දැනුම ඔබගේ ආදරණීයන් සමග බෙදාගමු. එයින් හදිසි යම් අවස්ථාවකදී ඔබගේ කුස්සිය ගින්නක් ඇති වුණොත් බොහොම සාර්ථකව අපිට එය පාලනය කරගන්න පුළුවන්. මේකට තව සාර්ථක ටෙක්නික්ස් තියෙනවා. පෙන ගිනි නිවන වගේ දේවල්. නමුත් ඒක සාමාන්‍යයෙන් එදිනෙදා අපේ වැඩබිම් වල තිබුණාට ගෙවල් වල අපි තියාගන්නේ නැහැ. ගෙවල් වල තියාගත්තත් අපි තියාගන්නේ එක්කෝ ජල ගිනි නිවනක්, එහෙම නැත්නම් ඩ්‍රයි කෙමිකල් පවුඩර් ගිනි නිවනක්. ඉතින් ඒ හින්දා තෙල් වැනි ගින්නකදී ඔබට බොහොම සාර්ථකව සිද්ධ කරන්න පුළුවන් මෙවැනි ආකාරයේ සරල ටෙක්නික්ස් මගින් එක්ක පියනකින් වහන එක, එහෙම නැත්නම් අපිට රෙද්දකින් වගේ වහන එක, එහෙම නැත්නම් තවත් කන්ට්‍රෝල් කරන්න පුළුවන් දෙයක් තමයි මෙම ගින්න ගිනි අරගෙන ඉවර වෙනකන් පවත්වන්න අරින එක. හැබැයි ඒ කොයි ආකාරයෙන් කෙරුවත් ඔබ යම් අවස්ථාවකදී වතුර වැනි මාධ්‍යයක් යදුවොත් මේ ගින්න බොහොම ප්‍රබල ගින්න බවට පත්වීමේ ඉඩකඩ තියෙනවා. එහෙමනම් නැවත අලුත් මාතෘකාවකින් අපි හමු වෙමු. ස්තුතියි.